Hello, I'm Janaki and welcome to my YouTube channel. ඉතින් කොහොමද ඔයගොල්ලන්ට අද උදේ මම ප්‍රොඩක්ටිව් ඩේ බ්ලොග් එකක් තමයි කරන්න කියලා ප්ලෑන් එක හදාගෙන හිටියේ බට් ඊට පස්සේ ඔෆිස් වැඩ වගේක් සෙට් වුණා දැන් තමයි මම ඔෆිස් වැඩ ඉවර වුණේ මට තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි ළමයි work from home remote jobs කරන අය කොහොමද ඒගොල්ලෝගේ දවස මැනේජ් කරගන්නේ මොකද අද උදේ මම නැගිට්ටාම පරක්කුණා නැගිටින්න ඊට පස්සේ නැගිට ඇඳුමෙන්ම තමයි වැඩ කරේ දැන් වෙලාව ඇති 4 මාට වගේ මෙහි මදිමට පහමාර වෙනකොට දැන් කළුවරක් වෙනවා. ඉතින් මගේ අද ප්ලෑන් එකක් තිබ්බා එළියට ගිහිල්ලා ඉවර වෙලා මගේ iPad එක exchange කරන්න. මොකද මගේ දැන් iPad එක අවුරුදු 4ක් විතර වගේ ඉතින් මං හිතුවා it's high time for me to upgrade it. මං අර ගන්න book shop එක තියෙන්නේ ගිහිල්ලා මම පොත් return කරන මම මෙන්න මේ පොත ගත්තා. මේකට මං හිතන්නේ මම ගෙනාව ඔයගලන්ට review එකක් 4 stars හරි 5 stars හරි දුන්නා මම මේකට මට ඇත්තටම මතක නැහැ 4.5 stars හරි ඒ වගේ stars ගානක් දුන්නා මම ඔයගොල්ලන්ට description box එකේ දාන්නම් මම මේ පොත review කරාද කියලාවත් මට මතක නැහැ ළමයි කොහොම හරි මම මේ පොතත් අද exchange කරගන්න කියලා හිටියේ ගිහිල්ලා ඉවර වෙලා උනාට කිසි දෙයක් කරගන්න බැරි වුණා මේ office වැඩත් එක්ක කමන්න නැහැ no worries හෙට ආයෙත් මගේ work day එකක් තමයි හෙට කියන්නේ ඉරිදා ඉතින් ඊට කලින් මං හිතුවා කමන්න නැහැ දැන් පහ විතර වගේ වෙනකොට නාලා කරලි ඉවරලා ගෙදරින් එළියට බහින්න ඕනේ කියලා because ඊයේත් මං ගෙදරින් එළියට බැස්සේ නැහැ පෙරේදත් බැස්සේ නැහැ අදත් ගෙදරම තමයි මොකද work from home ඉතින් ඒක නිසා ඉක්මනටම wash එකක් දාගෙන අපි එහෙනම් ලෑස්ති වෙමු එළියට යන්න ඇත්තටම තමයි මේකප් දාන්න හරි ආසයි ඒ වුණාට දාන්නේ නැහැ මොකද මට හෙනටම acne sensitive skin එකක් තියෙන ඉතින් ඒක නිසා මම දාන්නෙම නැති තරම් unless it's for a special occasion I think forget about the dots මම දැනට ඒකට treatments කරගෙන යනවා let's hope ඒවා මැකිලේ ඇයි කියලා ඉවරලා but they are like 20 years old dots ඉතින් එතකොට එහෙම ඉක්මනට සතියෙන් දෙකෙන් මැකේ කියලා ඉවරලා හිතන්න බෑ ඉතින් ඒක නිසා eyeliner, mascara, lipstick and eyebrows විතරයි දාන්නේ. eyebrows විතරයි හැමතිස්සම හදන්නේ. So all done. මං හිතන්නේ already පරක්කුයි. So let's go. ඇත්තට මට රෑ වෙන්න කලින් යන්න ඕන වුණා ඩුබයි මෝල් එකට. මොකද මාර විදියට සෙනග ඉන්නවා මේ දවස් ටිකේ දිවාලි celebrations නිසා. ගොඩක් කට්ටිය එළියට බහලා ඩුබයි මෝල් එකට යනවා ළමයි ඇවිදින්න. ඇත්තට මෝල් එකට යන එක හොඳයි. එතකොට අනිවාර්යෙන් 10000 steps වලට වඩා අනිවාර්යෙන් ඇවිදිනවා. especially ඩුබයි මෝල් එකට ගියාම. මොකද ඩුබයි මෝල් එකට මෙට්‍රෝ එකෙන් බහලා ඇවිදින්න තියෙනවා මෙන්න මේ වගේ කිලෝමීටරයක් විතර අනිවාර්යෙන් කිලෝමීටරයක් නම් එතන තියෙනවා මෙන්න මේ වගේ දාලා තිබ්බට එතන විනාඩි 20ක් 30ක් විතර ඇවිද්දායින් පස්සේ තමයි ඔයාලට මෙට්‍රෝ එකේ ඉඳලා ඩුබයි මෝල් එක ඇතුළට යන්න පුළුවන් ඉතින් that's a good workout කොහොම හරි ඔය වගේ පැය භාගයක් ඇවිදලා දැන් තමයි මෝල් එක ඇතුළට ආවේ මෙන්න මේ තියෙන්නේ මං ආසම බුක් ෂොප් එක බුක් ස්ටෝර් එකට යන්නේ නැතුව කෙලින්ම ආව Apple Store එකට මොකද නැත්තම් වෙලා යනවනේ ඉතින් සෙනගත් ගොඩක් ඉන්නවා ඉතින් Apple Store එකට ඇවිල්ලා මගේ පරණ iPad එක ඒක iPad 8 gen එකක් තිබ්බේ ඒක දුන්නා ට්‍රේඩින් වලට ඒකට මට ඩිස්කවුන්ට් එකක් හම්බුණා ඩිරම් 370ක් ඉතින් ඊට පස්සේ අලුත් iPad mini එකේ මම හිතන්නේ 7th එක 2024 ආපු අලුත් mini එකේ මම කලර්ස් ටික බැලුවා මොකද මොන කලර් එකද ගන්න කියලා න්තිමේදී මම ඩිසයිඩ් කරා පර්පල් කලර් එක ගන්නවා කියලා මොකද මේ දවස් ටිකේ මම ආසම කලර් එක පර්පල් කලර් එකනේ ඊට පස්සේ ඉතින් ඒගොල්ලෝ මගේ පරණ iPad එක චෙක් කළා මට අලුත් එකක් දෙනකන් එතන
එතන මේකට කියන්න අම්මතකත් නෑ ළමයි ෆෘට් නින්ජා නේද කියන්නේ මේකට මට හරියට මතක නෑ. ඉතින් අරගොල්ලෝ එතන ඒ ට්‍රාන්සැක්ෂන් එක ඉවර කරලා ඉවරලා මට මගේ අලුත් එක දෙනකම් මම ඕක ප්ලේ කර හිටියා. ඊට පස්සේ ඉතින් ඉක්මනටම ඩුබයි මෝල් එකෙන් පිට වෙන්න ඕන නිසා දඩිබිඩි ගාලා ඒක අරගෙන ආයේ කිලෝමීටරේ ඇවිදලා මෙට්‍රෝ එකට ගිහිල්ලා ගෙදර ආවා. ඉතින් එහෙනම් දැන් අපි අන්බොක්ස් කරමු. Take me home, go down the road we know. Feel the wind as we're going. I like spending these moments with you. Drive around, laughing on the best we know how. Broken tires, hard and true, but I like spending these moments with you. Out of place, out of focus, all these sweet little moments with you. Out of this place, out in the waves, it's first. Far from this place, in the morning I wait, have you heard? If it's there. ඉතින් ගොඩක් දෙනෙක් මට සජෙස් කරන දෙයක් තමයි Kindle එකක් ගන්න කියලා Kindle එකකට ඉන්වෙස්ට් කරන්න කියලා. හැබැයි ළමයි මම Kindle ඔප්ෂන් එකට යන්නේ නැත්තේ ඇයි කියලා ඉවරලා මම ඔයගලන්ට දැන් එක්ස්ප්ලেইন කරන්නම්. එකක් මගේ මේ Apple Books collection එක. මේකේ තමයි මම EZ library එකෙන් download කරලා මේකෙන් open කරලා තමයි කියවන්නේ. ඉතින් ඒක නිසා මෙතන මම හිතන්නේ පොත් 1000කට වඩා තියෙනවා. මම තාම කියවලා තියෙන්නේ 200 ගාණක් විතර වගේ මට මතක විදිහට. ඉතින් මේ collection එක මට ආයෙත් මුලින් ඉඳලම හදන්න වෙනවා මම Kindle එකක් ගත්තොත්. plus Kindle එකකට direct download කරන්න පුළුවන්ද කියලා මම හරියටම දන්නේ නැහැ EZ library එකෙන්. මම දන්න විදිහට EZ library එකෙන් phone එකට download කරලා ඊට පස්සේ ඔයා ඒක මාරු කරන්න ඕනේ Kindle එකට. ඉතින් මේක මම direct download කරනවා Safari එකකින් web browser එකකින් ගිහලා direct download කරලා මම කෙලින්ම open කරනවා Apple Books කියන default app එකෙන්. මේ පොත මං ළඟදි කියලා ඉවර කරා. මේ පොතත් මං ළඟදි කියලා ඉවර කරා. මේකත් ඉවරයි. මේ පොත actually කියවන්න ඕනේ. ඉතින් මම ගොඩක් Kindle use නොකර iPad mini එකක් ගත්තේ especially මෙන්න මේ වගේ colourful covers දකින්න ඕන නිසා. Kindle එකේ දැන් මේ හෙනම ළඟදකදී තමයි ආවේ coloured version එක. හැබැයි ඒකත් මේ වගේ colours නෙමෙයි, පොඩ්ඩක් විතර washed off colours වගේ තියෙන එකක්. ඉතින් කොහොම හරි මම Kindle එකක් නැතුව ගත්තේ. මට මම ගොඩක් වෙලාවට දැන් ඔය වගේ especially fantasy book එකක් කියවද්දී මම Pinterest එකට ගිහිල්ලා ඉවර වෙලා බලනවා ඒකේ characters. අපි ළඟදී fourth wing එකක් බලුවොත් fourth wing characters කියලා ගහලා මේකේ මේ fan art තියෙනවානේ. fan art වල මම ගිහිල්ලා බලනවා ඒගොල්ලෝ කොයි වගේ කට්ටියද imagine කරන්නේ. මේ ඉන්නේ set එක මේ dragons ලා. මේක නම් එහෙමම cute but this is not how I imagine the dragon. මම dragon ඊට වඩා එහෙමම size එකකින් imagine කරන් හිටියේ. oh yes something like this. මෙන්න මේ වගේ. ඉතින් අර මෙන්න මේ වගේ කට්ටියව imagine කරගන්නකොට මං හරි ආසයි ගිහිල්ලා ඉවරලා fan art බලන්න. ඉතින් ඒක නිසා පොත කියවන ගමන් I have that option when I use the iPad. so මට කලින් තිබ්බේ මීට වඩා ටිකක් ලොකු iPad එකක් but මේක හැනම අතට හැනම cute size නිසා that's why I traded it. තව reason එකක් තමයි මම online කියවන්න කැමති. දැන් අපි මෙන්න මේ පොත කියවනවා කියලා හිතමුකෝ. so let's go to a chapter. දැන් මේකේ මෙහෙම අපිට බලන්න පුළුවන් මේ කොයි වගේ chapters ද ඔයා මොන chapter එකේද ඉන්නේ එහෙම කියන. ඉතින් හිතන්න now you are reading the 26th chapter. එතකොට දැන් මේකේ පෙන්නනවා මෙන්න ඔයා පොතේ කොච්චර percentage එකක් ඉවරද කියලා. දැන් මේ chapter එකට ආවම කියන්නේ ඔයා පොතේ 43% ඉවරයි කියලා. අන්න ඒ වගේත් බලා ගන්න පුළුවන්. plus
ගොඩක් අය අහනවනේ පොතක් කියවගෙන යද්දී ඉංග්‍රීසි වචනයක් දන්නේ නැත්නම් මොකද කරන්න කියලා. ඔයා ටැබ් එකක හරි ෆෝන් එකේ හරි iPad එකේ හරි කියවනවා නම් ලේසිම දේ මම දැන් මේකේ කියවන නිසා මමත් ගොඩක් වචන දන්නේ නැතුව මම මේකේ ගොඩක් සර්ච් කරනවා. ඉතින් දැන් මෙන්න මේ hangover වගේ වචන තියෙනවා නම් ඒක ඔයා highlight කරලා මෙන්න මේ option එකේ එනවා look up කියන එක. මෙන්න මේ තියෙන මෙතන මෙන්න මේ option එක. මේක මෙහෙම search කරාම you get the meaning of hangover. Hangover කියන්නේ suffering from a hangover after drinking alcohol. අන්න ඒ වගේ මම ගොඩක් වචන හොයාගන්නවා මෙහෙම online කියලා. actually මම මේකෙන් කියවන ගත්තාන් පස්සේ සෑහෙන වචන ඉගෙන ගත්තා. මට දැන් එහෙම කියන්න මතක නෑ. but then again හරිම ලේසි අලුත් වචනයක් එහෙම මේකෙන් හොයාගන්න. අපි දැන් ෆිසිකල් පොත් කියවනකොට ඉතින් ටිකක් අමාරුයිනේ. මෙහෙම easily look up කරලා ඉවරලා you can see the meaning of it. ඉතින් ඒ වගේ ගොඩක් වචන වල තේරුම් වාට ඒ වෙලේම look up කරලා ඉවරලා ඔයාලට හොයාගන්න පුළුවන්. ඔයා මෙන්න මේ වගේ ඔයාගේ iPad එකේ හරි tab එකේ හරි කියවනවා නම් ඇත්තටම Android එකේ මේ වගේම Google Books කියලා app එකක් ඇති. මට නම හරියට මතක නැහැ. but I'm pretty sure that they would be having the same option. ඉතින් ඔය වගේ reasons නිසා මම මගේ personal preference එක iPad එකක් හරි tab එකක් හරි තමයි Kindle එකකට වඩා. හැබැයි ඉතින් Kindle එකේ කියවන අය පල්ලෙහින් comment එකක් දාගෙන යන්නකෝ ඒ experience එක කොහොම එකක්ද කියලා. මොකද මම ඇත්තටම මම නම් Kindle එකක් use කරලම නැහැ. ඉතින් ඒ experience එක අනිවාර්යෙන් ඊට වඩා හොඳ වෙන්න ඕනේ. ඉතින් ඔයගොල්ලෝ comment එකක් දාගෙන යන්නකෝ ඔයගොල්ලෝ prefer කරන්නේ tab එකක්ද නැත්නම් Kindle එකක්ද කියලා. ඉතින් අද අපි දෙන්නගේ 3rd year anniversary එක. ඉතින් අපි දෙන්න දැන් බැඳලා අවුරුදු 3ක් වෙනවා. මට ඇත්තටම අදාගන්න බෑ අවුරුදු 3ක් ගියාද කියලා. මට නිකන් තාම ගිය අවුරුද්ද බැඳා වගේ. කොහමද ඉතින් අපි දෙන්නට ලොකුට සෙලිබ්‍රේට් කරන්න තරම් කොහේ හරි ගිහිල්ලා එහෙම ප්ලෑන් කරන්න වෙලාවක් තිබ්බේ නැහැ. ඉතින් අපි දෙන්න හිතුවා ඉස්සරහට එනවා නිවාඩු දවස් ටිකක්. ඉතින් ඒ දවස්වල එහෙම යන් අදට ගිහිල්ලා හොඳට කාලා බීලා සැපේ ඉඳලා ඉවර වෙලා ගෙදර එමු කියලා. ඉතින් මෙතනට ආවා. මොකද K dramas වල දැකලා මට ලොකු ආසාවක් තිබ්බා මෙතනට එන්න. ඉතින් අපි දෙන්න කියෝ කාලා ඉවර වෙලා සතුටින් ගෙදර ගියා ළමයි.